Hello guys, ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලා YouTube එකේ channel art එකක් හදන විදිහ. ඉතින් මම වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ ඔයාලා තාමත් මගේ channel එක subscribe කරේ නැත්නම් දැන්ම subscribe කරන්න, like කරන්න, ඔයාලට යාළුවන්ටත් දැනගන්න, share කරන්න. ඒ වගේම ඔයාලගේ ප්‍රශ්න සහ අදහස් comment එකක් විදිහට යට තියෙන comment section එකේ දාන්න. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. හරි. ඉතින් මං ඔයාලට කිව්වා වගේ අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාලගේ YouTube එකේ මෙන්න මේ වගේ channel art එකක් හදන විදිය. ඉතින් ඔයාලට channel art එකක් හදලා මෙන්න මෙතෙන්ට අප්ලෝඩ් කරන්න පුළුවන්. banner එක. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නනේ එකක් banner එක හදන විදිය. ඉතින් ඒකට ඉස්සරම ඔයාලා කැමති browser එකක් open කරගෙන කන්නා කියලා search කරන්න. ඉතින් එතන උඩම පෙන්නයි මෙන්න මේ විදිහට free design tool presentation video social media කන්නා කියලා. ඉතින් ඒක උඩ ක්ලික් කරන්න. එතකොට මේ වගේ එකක් page එකක් load වෙයි. එතන ඔයාලට ගොඩක් ඒවා හදන්න තියෙනවා. මේ මම හදපුවා තියෙන්නේ. මෙතන projects බලා ගන්න පුළුවන්. මම හදපුවා හැම මෙතන තියෙනවා. ඉතින් ඔයාලට මෙතන search bar එකේ ගහන්න පුළුවන් YouTube banner කියලා. ඉතින් මම banner කියලා ගහුවම මෙන්න මෙතන templates වල අනිවාර්යෙන් බලන්න ඔයාලා project දාලා තිබ්බොත් පෙන්නන්නේ නැහැ. templates වල YouTube banner කියලා පෙන්නනවා. ඒක උඩ ක්ලික් කරන්න. එතකොට ඔයාලට මෙතන ගොඩාක් YouTube banner templates බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලා විශේෂයෙන් බලන්න ඕනේ මෙන්න මේ මාක් එක. ඒවා සල්ලි දීලා ගන්න තියෙනවා. ඔයාලා කැමති නම් එහෙම පුළුවන්. මෙන්න මේ ඩොලර් මාක් එක paid කරන්න තියෙනවා. ඉතින් ඒවා නැතුව ඔයාලට ලස්සන මේ නිකන් තියෙන ඒවා ඒවා පුළුවන්. ඉතින් මම මෙතනින් තෝරගන්නවා මම තෝරගන්නේ නැහැ. ඔයාලට කැමති නම් තෝරගන්න පුළුවන්. ඕන මේක උනත් තෝරගන්න පුළුවන්. ඔයාලට කැමති එකක් තෝරගන්න පුළුවන්. මම මෙතන create design යනවා. ඉතින් අපිට search කරලා ගන්න තියෙන්නේ. ඉතින් ඔයාලා මේ වගේ එකක දෙනවා අර template එක අරන් ඔයාලා ඒක edit කරන්න ගත්තත් මෙහෙම එනවා. ඉතින් මෙතනත් අපිට YouTube banner ගියාම පෙන්නනවා. මෙතනින් ගන්න පුළුවන්. ඔයාලට එහෙම ලේසියෙන් මේකත් ලේසි. ඔයාලට මේක සේව් කරගන්න ඕනේ මෙන්න මේක. ඔයාලා Google එකට ගිහිල්ලා ගහන්න YouTube banner size කියලා. නැත්නම් YouTube banner ගහුවොත් එයි. ඉතින් ඔයාලට පේනවා ඇති 1235 338 පික්සල් එකක් තමයි හදන්න ඕනේ. ඉතින් මෙතනින් ඔයාලට පහසු එකක් ගන්න. මේක ගන්න. ඔයාලට මෙන්න මේ විදිහට පෙන්නයි. ඉතින් ඒ විදිහට තමයි පෙන්නන්නේ. ඉතින් මේක අරන් මෙන්න මෙතන අප්ලෝඩ් වලට යන්න. මෙතන අප්ලෝඩ් ෆයිල්ස් drag and drop කරලා තියෙනවා. මෙන්න මේක දාගන්න ඕපන් කරන්න. ඔයාලට පේනවා මෙතන ලෝඩ් වෙනවා. ලෝඩ් වුණා මෙන්න මේ විදිහට එන එක ක්ලික් කරන්න. ඊට මේක ගන්නට රීසයිස් කරලා මේක ගන්නට හදාගන්න. ඉතින් මම ඔයාලට කියන්නේ මේකේ කොච්චර ඉඩ තිබ්බත් අපිට හදන්න මෙන්න මේ තද කළු පාට තැන හැදුවොත් විතරයි ඔයාලගේ tabs වල computers වල ඔක්කොම පෙන්වන්න. ඉතින් මම දැන් එකක් හදා ගන්නවා. ඔයාලා කැමති විදිහට හදා ගන්න පුළුවන්. මතක තියාගන්න මෙන්න මේ ස්ථානේ විතරයි පුළුවන්. හරි මම මේ විදිහට මගේ banner එක හදාගත්තා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලා ඔක්කොම අර pro නැතුව තෝරගත්තා නම් මෙන්න මේ මාක් එක නැතුව තෝරගත්තා නම් මෙන්න මේ share කියන එක ක්ලික් කරලා මෙන්න මෙතන download කරන්න පුළුවන්. ඊට පස්සේ බලන්න මෙතන png suggested එක jpg pdf ඔක්කොම තියෙනවා. gif ඔක්කොම තියෙනවා. ඉතින් complex illustrations ඔක්කොමත් එක්ක මේ png suggested එක දාන්න. ඉතින් එතන මෙයා ටික් දාන්න පුළුවන්. ඒවා pro වලට විතරයි තියෙන්නේ. ඉතින් size එකත් අපිට දාන්න බෑ. මොකද කිව්වොත් ඒවා pro වලට විතරයි. ඔයාලට පුළුවන් නම්
මෙන්න මේක ක්ලික් කරලා ඔයාලට ප්‍රෝ එක සල්ලි දීලා ගන්න පුළුවන්. ඉතින් මේක ටික් ඕන නම් දාන්න පුළුවන්, සේව් කරන්න ඕනේ නැති හින්දා මම මෙතන ක්ලිප් ඩවුන්ලෝඩ් කරනවා. ඔයාලට පේනවා මෙන්න මෙතන ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි. ඊට පස්සේ ඔයාලා කෙනෙක් ඊට පස්සේ ඔයාලගේ channel එකට යන්න. මෙන්න මෙතන YouTube ස්ටුඩියෝ එකට යන්න. ස්ටුඩියෝ එකේ ගියාට පස්සේ මෙතන තියෙනවා කස්ටමයිසේෂන් කියලා එකක්. ඒකට ගියාම මෙන්න මෙතන මැද තියෙනවා layout branding basic info කියලා. ඒකේ මෙන්න මෙතන branding එක. ඊට පස්සේ මෙන්න මෙතන පෙන්නනවා ඔයාලගේ channel picture එක banner එක ඒ වීඩියෝ watermark එහෙම ඒවා තියෙනවා. ඉතින් මෙතන change කරන්න. ඒකට අපි download කරගත්ත මේක දාන්න. එතන ඔයාලා කලින් මෙන්නවනේ මං ඒ විදිහට තමයි මේක viewable on all device. all device වලට view වෙන්නේ මෙන්න මේක විතරයි. ඔයාලා මේ වටේටම හැදුවොත් ඒවා view වෙන්නේ නැහැ. භාගය view වෙන්නේ. ඉතින් ඒකින්ද මේක ගන්නට set වෙලාම තියෙන්නේ. done open. හරි. එතන මෙන්න මේක වැටෙනවා. එතන අපි මෙතන publish කරන්න. එතන මේක load වෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන go to channel බලන්න. ඊට පස්සේ ඔයාලා අප්ලෝඩ් කරපු විදිහට මෙන්න මෙතන පෙන්නනවා. ඔයාලට පෙන්නනවා ක්ලික් කරනවා change කරන්නේ මේකින්ද ක්ලික් කරන්න අවශ්‍යතාවයක් නැහැ. මෙන්න මෙතන ඔයාලා ලස්සනට පෙන්නනවා tabs වල laptops වල PC වල ඔක්කොම මෙහෙම විදිහට පෙන්නන්නේ. ඉතින් මේ විදිහට තමයි channel එකේ banner එක හදාගන්නේ. ඉතින් මම මෙතනින් වීඩියෝ එක ඉවර කරනවා. ඔයාලා තාමත් මගේ channel එකට subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම like කරන්න. යාළුවන්ටත් බලන්න share කරනවා මම. ඔයාලට ප්‍රශ්න සහ අදහස් තියෙනවා නම් යට තියෙන comment section එකේ comment එකක් විදිහට දාන්න. ඉතින් එහෙනම් මේ වීඩියෝ එක මම මෙතනින් ඉවර කරනවා.